පින්වතුනි, ගෞතම බුද්ධ ශාසනයේ අවසාන යුගයේ අපි ඉපදිලා ඉන්නේ කියලා කිව්වොත් ඒක මුසාවක් වෙන්නේ නෑ. ලෝතුරා තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකෙ පහළ වෙන්නේ දෙව් මිනිසුන්ට හිතසුව පිණිස. දෙවියන් අතරින් චුත වන දෙවියෙකුට වුණත් අනිත් දෙවිවරු ඔහුව අස්වසන්න කියනවා මනුස්ස ලෝකෙට යනවා නම් උතුම්ම ලාභය ගන්නට ශ්‍රද්ධා ලාභය. ඒ මනුස්ස ලෝකෙට යනවා නම්, ඒ කියන්නේ දෙවියන් පවා මනුස්ස ලෝකෙට යනවා නම් මේක කරගෙන වරෙල්ලා කියලා කියන්නේ. ඒ තමයි ශ්‍රද්ධාවටපත් වෙන්න. ඒ ශ්‍රද්ධාවේ ස්ථාවර වෙන්න. උතුම්ම ලාභේ ලබන්න, ඒ ලාභේ ස්ථාවර වෙන්න. දෙවි කෙනෙක් වුණත් කියන්නේ දිව්‍ය ලෝකෙන් චුත වෙන කෙනාට ඒක. එතකොට ඔබ දිව්‍ය ලෝකේ ඉඳලා ආපු කෙනෙක් නම් ඔබට ඒ දිව්‍ය ලෝකේ ඉඳලා අවසානයේට දෙවිවරු දුන්න පණිවිඩය තමයි මනුස්ස ලෝකයකට යනවා නම් ශ්‍රද්ධාව ගන්න, ශ්‍රද්ධා ලාභය අරගෙන රැකගෙන එන්න. විශාල මාණික්කයක් තියෙනවා අසුරපුරයක. සුරයෙක් ඒ අසුරපුරයට ගිහිල්ලා මැණික් අරන් එන්න කියනවා. අරයට අසුරපුරයට ගියාම බොහෝ කරදර, කංකටොළු, ඒ මොනවා ගියත් තමන් ආපු වැඩේ කරගන්න එපා. තමන් ආපු වැඩේ කරගන්න එපා. එයාට පැවරුනේ මැණික අරගෙන එන්න නම් එයා වෙට්ටු දදා වැටි වැටි නැගිට නැගිට පහරවල් කකා ඒ වගේ ඔට්ටු වෙවි ඉන්නේ නෑ. කවුරු හරි තමන් එක්ක යුද්ධෙට ආවොත් කොහොම හරි ජයගෙන යුද්ධෙන් ජයගෙන මැණික අරමුණු කරගෙන ඒක අරගෙන පරිස්සම් කරගෙන පපුවට තුරුළු කරගෙන එයා එන්න ඕනේ ඒ පුරෙන් එළියට. ඒ වගේ තමයි මනුස්ස ලෝකෙට අපි ආවට පස්සේ අපි ආවේ ශ්‍රද්ධාලාභය ගන්න නම්, ඒ ශ්‍රද්ධාව රැක ගන්න නම් තුනුරුවන් ගැන ඇති වෙන පැහැදීම, මේ වාගේ උතුම් බෝධි මණ්ඩප කරවන පින, ස්තූප කරවන පින, ධර්මය අහන පින, ඒ මාණික්‍ය හදවතේ රඳවාගෙන මේ පුරෙන් පැන යන්න ඕනේ. යුද්ධ එනවා. මොනවද යුද්ධ? නින්දා, අපහාස, අවලාද, අඩන්තේට්ටම්, වසංගත, ඍතු විපර්යාස, දුර්භික්ෂ, ස්වාමියාගේ ප්‍රශ්න, බිරිඳගේ ප්‍රශ්න, නැන්දම්මලාගේ ප්‍රශ්න, භූමි ප්‍රශ්න, ඉඩකඩම් ප්‍රශ්න, අමනුෂ්‍ය ප්‍රශ්න, ගොඩාක් දේවල් එනවා. හැබැයි ආවේ මැණික ගන්න නම් අර බැට ටික කකා හරි මැණික පපුවේ තුරුල් කරගෙන පැන යන්න ඕනේ. අද කට්ටිය මැණික කොහෙවත් යුද්ධ කර කර ඒ මත්තේ යනවා. අමතකයි මැණිකක් අරන් යන්න ආවේ කියලා. පින්වතුනි, ඉතාමත් කෙටි කාලයයි අපි ඉන්නේ. කසිරංච පරිත්තංච තංච දුක්ඛේන සංයුතං. ඉතාමත් කරදර ගොඩක් උඩ කෙටි කාලයක් දුකසේ ජීවත් වෙන එකටයි මනුස්ස ලෝකේ කියන්නේ. කෝ තං ජීවිත මාගම්ම වේරං කයිරාත කේනචි. මේ වාගේ ජීවිතයක් ලැබුණ අපි මොකට නම් මේ ප්‍රශ්නත් එක්ක පටලවි පටලවි ඉන්නවද? ලස්සන අවවාදයක් කරන්න. ඒක ඇත්තටම බලන්න මේ ධර්මයේ නැතත් මනුෂ්‍යයන්ට උපදින සිතිවිලි. පිටරට සුදු නෝන කෙනෙක් හිටියා. මේ සුදු නෝනා තරුණ නෝන කෙනෙක්. මේ නෝනට පිළිකාවක් හැදුණා. එතකොට මෙයා ආදරය කරපු අය, මෙයා වට හිටපු අය ඔක්කොම මෙයාව දාලා ගියා. මෙයාව දාලා ගියාට පස්සේ මෙයා මේ ඔක්කොම කරදර හිතෙන් ඉවසගෙන මෙයා සංගීතය ඉගෙන ගත්තා. සින්දු කියන්න ඉගෙන ගත්තා. සින්දු කියමින් සංගීතය ඉගෙනගෙන මෙයා සතුටු වුණා. මෙයා ඉඳලා අවසානයේ මෙයා තරඟවලට ඉදිරිපත් වුණා. අවසානයේ මෙයා රටේ හොඳම ගායිකාව බවට පත් වුණා. ඊට පස්සේ මෙයාට මුළු රටම ප්‍රශංසා කළා. අත්පුඩි ගැහුවා. මෙයාව සතුටු කෙරෙව්වා. මෙයාගෙන් අහනවා ඔබට මොනවද මේ කියන්න තියෙන්නේ? මේ සුදු නෝනා කියනවා. දැන් මෙයාගේ කොණ්ඩෙත් නෑ. පිළිකාවට ගිහිල්ලා තවම ලෙඩේ තියෙනවා. මෙයා කියනවා මට උවමනාව තිබුණේ මං ගොඩාක් කරදර වලට මුහුණ දුන්න කෙනෙක්. ගොඩාක් අය මාව අත්හැරලා ගියා. මගේ ආදරය මට නැති වුණා. ඔක්කොම නැති වුණා. මගේ ලස්සන නැති වුණා. මගේ කොණ්ඩේ නැති වුණා. හැම දෙයක්ම නැති වෙද්දි මට හිතුණා මං සතුටින් ඉන්න ඕන කියලා.. මට හිතුණා මට සතුටෙන් ඉන්න ඕන කියලා. මගේ හිතට මං දාගත් අදහස තමයි ඒ සුදු නෝන කියනවා. කරදර ඉවර වෙනකල් ඉවර වුණාට පස්සේ සතුටෙන් ඉන්නවා කියලා මම හිතන්නේ නෑ. සතුටෙන් ඉන්න මං කරදර ඉවර වෙනකල් ඉන්නේ නෑ. දැන් මෙයා හිතුවා. සතුටෙන් ඉන්න මං කරදර ඉවර වෙනකල් ඉන්නේ නෑ කියලා. ලස්සන අදහසක්. ලස්සන අදහසක්. හොඳ දේට හොඳයි කියන්න ඕන. කරදර ඉවර වෙනකල් ඉන්න එපා සතුටෙන් ඉන්න. කරදර ඉවර වෙනකල් ඉන්න එපා. ඕක ඉවර වෙන්නේ නෑ. ඉවර වෙන්නේ නෑ මේවා. පින්වතුනි, පූරිත පින් තියෙන සියලු පාරමිතා සම්පූර්ණ කරපු මහා බෝධිසත්වයෝ අවසාන ජීවිතේ විඳපු දුක්ඛන්දරාව බලන්න වෙස්සන්තර ජාතකයේ. ඒ වූ පින් ගොඩක් ඇතුව ජයසිරි මහ බෝ සෙවණේ වැඩ ඉන්න කොටත් දස මාර සේනාවක් එනවා. ඒ සේනාව ජයගෙන සකල ලෝක ධාතුවේම සම්මා සම්බුදු බවට පත් වෙලත් මෙයින් චිංචිමානිකාව බඩක් බැඳගෙන එනවා. මෙයින් දේවදත්ත ගලක් පෙරලනවා. මෙයින් සුන්දරී මරලා කුටිය පිටිපස්සේ වලේ දාලා. මෙයින් නින්දා, මෙයින් අපහාස. බුදුරජාණන් වහන්සේටත් එහෙමනම් අපිට එන කරදර කංකටොළු මොනවද? අපි දස පෙරුමන් පුරලද? පාරමී උපපාරමී පුරලද? ඔය එන කරදර ආපුවා වෙයි. අසුර පුරයට ගිහිල්ලා ගුටි කාපුවා වෙයි. මැණික අරන් පනින්න. ලේ පෙරාගෙන හරි පනින්න. ඇහැක් නැතුව හරි පනින්න. අතපය කපාගෙන හරි පනින්න. මැණික හංගගෙන පනින්න. මොකන්ද මැණික? ශ්‍රද්ධාව. බුද්ධ ශාසනයෙන් ලැබුණ පිහිට. අච්චර දුක් ගොඩක් විඳ විඳ අර සුදු නෝනා සින්දුවක් කියලා සතුටින් ඉන්නවා නම් මගේ අම්මෝ ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ජයසිරි මහ බෝධි වැඳ වැඳ ඇයි සතුටෙන් ඉන්න බැරි? ද්‍රෝණයක් ධාතු වැඳ වැඳ ඇයි සතුටෙන් ඉන්න බැරි? සංඝයා වහන්සේලා දැක දැක මිහිරි උතුම් ශ්‍රී සද්ධර්මයේ අස අසා සතුටින් ඉන්න බැරි ඇයි? අර කරදර ගොඩක් මැද සින්දුවක් කියා සතුටින් ඉන්න මිනිස්සු ඉන්නවනේ. අපේ මිනිස්සුන්ගේ මූණු එල්ලෙන්නම හුරු වෙලා, අඬවැඩියාවටම හුරු වෙලා, දුක් කිය කියා ඉන්නම හුරු වෙලා. කිව්වක් කමක් නෑ ඔය දුක් ඉවර වෙනවා නම් ඉවර වෙන්නේ නෑ. විදුර ජාතකේ වෙන්න ඕන මට මතක හැටියට ජාතක කතාව. පින විපාක දෙන්නේ නෑ කියනවා. සංසාරේ කරපු කුසල් විපාක දෙන්නේ නෑ කියනවා පින්වත්නි, හිත සතුටෙන් නැත්තම්. සත්පුරුෂ ඇසුරක් නැත්තම්, ධර්මය අහන්න නැත්තම්, වීරියක් කරන්නේ නැත්තම්, හිත දුකෙන් නම් තියෙන්නේ කුසලය මනාව විපාක දෙන්න පරිසරය හැදෙන්නේ නෑ කියනවා. සත්පුරුෂයෙක් හම්බ වුණොත්, බණපදයක් ශ්‍රවණය වුණොත්, වීරියක් තිබ්බොත්, හිත සතුටු කරවා ගත්තොත් සංසාරේ කුසල් මනාව විපාක දෙනවා කියනවා. මනාව විපාක දෙනවා..